මම සිතුම්. හායි, මම සිතුම්. මම අද කියන්න යන්නේ ස්ටොක් මාකට් එකේ ඇකවුන්ට් එකක් ඕපන් කරන්න කොහොමද කියලා. ස්ටොක් මාකට් එකේ ඇකවුන්ට් එකක් ඕපන් කරන්න මුලින්ම App Store එකෙන් හරි Play Store එකෙන් හරි CSE mobile app එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඒ ඇප් එකෙන් ඊට පස්සේ ඊමේල් එකක් දීලා ලොග් වෙන්න ඕනේ. ඊට පස්සේ එතන තියෙන ඔප්ෂන් එකක් Our Services කියලා. ඒක ක්ලික් කරලා එතන තියෙනවා Open a CDS account කියලා ඔප්ෂන් එක. ඒ ක්ලික් කරාට පස්සේ පොඩි පොඩි ඩීටේල්ස් වගයක් ආනවා. ඔයාගේ ID number එක, ඔයාගේ නම ඩීටේල්ස් වගයක්. ඒ ටික ෆිල් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඇඩ්‍රස් එක දානවා. එම්ප්ලොයිමන්ට් ඩීටේල්ස් දානවා. ඒ ටිකත් ෆිල් කරගෙන යන්න තියෙන්නේ. ඊට පස්සේ ඒගොල්ලෝ වෙරිෆිකේෂන් එකක් අහනවා. ඔයාගේ සෙල්ෆි එකක්, ID photos, ඊට පස්සේ ඔයා බැංක් ප්‍රූෆ් එකක් දෙන්න ඕනේ. ඒ බැංක් ප්‍රූෆ් එක දෙද්දි ඔයාගේ ඩීටේල්ස් හතරක් ඉම්පෝටන්ට් තියෙනවා. බැංක් එකේ නම, ඔයාගේ නම, ඇකවුන්ට් නම්බර් එක, ඊට පස්සේ බැංක් එකේ බ්‍රාන්ච් එක තිබ්බනම් හරි. ඊට පස්සේ තියෙන ක්ලයන්ට් ඇග්‍රීමන්ට් එක, එතනට ගිහිල්ලා එතන තියෙන ටික්ස් ටික දාලා සබ්මිට් කරා නම් ඔයාගේ වැඩේ හරි. ඔබ වෙනුවෙන්ම කැප වූ සුරක්ෂිත ආයෝජනයක් වෙනුවෙන් අපිත් එක්ක එකතු වෙන්න.